Hi everyone, welcome to my YouTube channel Dilhara Online. මුලින්ම බලන්නකෝ අපි අද කොහෙද යන්නේ කියලා. බලන්නකෝ ඔයාලා මේ පැත්ත අඳුරනවද කියලා. මේ තමයි බේරුවල. අපි අද යන්නේ බේරුවල තියෙන කන්දෝරි රෙස්ටුරන්ට් එකට. එන්නකෝ යන්න අපිත් එක්ක. හෙට්ටිමුල්ල පහු කරගෙන කන්ද විහාර පාරට හැරෙන්නේ නැතුව කෙළින් ගාලු පාරේ මේන් රෝඩ් එකේ යනකොට එතන ඉඳන් සාමාන්‍යයෙන් කිලෝමීටරයක් වගේ දුරක් තමයි තියෙන්නේ මේ රෙස්ටුරන්ට් එකට. මේ තියෙන්නේ රෙස්ටොරන්ට් එකේ ඉස්සරහා විව් එක අපිට පේන විදිහ. ඇත්තටම හරි ලස්සනයි මෙතන. ගොඩක්ම මෙතන ඉන්නේ ගෙස්ට්ලා තමයි ගොඩක් හිටියේ අපි යනකොට. එන්නකෝ අපි ඇතුළට ගිහින් බලමු. මේ තියෙන්නේ රෙස්ටොරන්ට් එකේ ඇතුලේ විව් එක. හරිම ලස්සනයි. ෆැමිලි එකට යාළුවෝ එක්ක ඇවිල්ලා ඔයාලට ඩිනර් එක ගන්න, ලන්ච් එක ගන්න හරි ලස්සනයි මේ තැන. මේ තියෙන්නේ එයාලගේ මෙනු එක. මේකේ ගොඩක්ම තියෙන්නේ ඉන්දියන් කෑම. අපි මෙතනින් සිලෙක්ට් කරගත්තේ බීෆ් බිරියානි එකක්. ඒක වුණේ 1600 ගාණක් මට මතක විදිහට. මැංගෝ ජූස් එකකුත් ඕඩර් කරා. මෙයාලගේ එතනම හදලා ෆ්‍රෙෂ් ජූස් දෙනවා. මැංගෝ ජූස් එක වුණේ සාමාන්‍යයෙන් 700ක් වගේ. මේකේ බිරියානි පෝෂන් එක වන් පෝෂන් කියලා කිව්වට ඒක දෙන්නෙක්ට විතර ඇති. අපි ගිය වෙලේ නම් මෙතන හිටියේ අපේ ලංකාවේ අයට වඩා ගොඩක්ම හිටියේ ගෙස්ට්ලා. මොකද අර ජෙම් බිස්නස් කරන අයනේ බේරුවල පැත්තේ ගොඩක් ඉන්නේ. ඒ වගේ ආපු අර ගෙස්ට්ලා ගොඩක් හිටියා මෙතන. මේ තියෙන්නේ අපි ඕඩර් කරපු මැංගෝ ජූස් එක. ඇත්තටම ඒක මාරම රසයි. ෆ්‍රෙෂ් පිට අපේ ඉස්සරහම එයාලා ඒක හදලා දෙන්නේ. ඇත්තටම මාර රසයි. අපි ඕඩර් කරපු බිරියානි එකත් ආවා. ඒකත් ඇත්තටම කියන්න තේරෙන්නේ නෑ මාරම රසයි. ඉන්දියන් කෑම රසය කියන එක ඇත්තටම ඒකේ මාරම මේ එකක් තියෙන්නේ. ඒක කාලම බලන්න ඕන. මෙයාලගේ කස්ටමර් සර්විස් එකත් ගොඩක් හොඳයි. අපි ගිය ගමන්ම ඕඩර් එක දැම්මා. දාලා අපිට ගොඩක් වෙලා ගියේ නෑ. ඒ වෙලෙන් වගේ අපේ ඕඩර් එක ගෙනත් දුන්නා. අපි ඩිනර් එක අරගෙන එහෙම්මම ගෙදර යන්න පිටත් වුණා. ඉතින් මගේ වීඩියෝ එක බලපු හැමෝටම ස්තුතියි. මගේ YouTube channel එක subscribe කරන්න කියලා ඔයාලා හැමෝගෙන්ම ආදරෙන් ඉල්ලනවා. බයි.